හෙලෝ හෙලෝ යාළුවනේ, ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ මෙත්ත බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඔන්න ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ මේ දවස්වල ෆේමස්ම ෆීචර් එකක් ගැන WhatsApp වල. ඒ තමයි WhatsApp reaction feature එක. අද කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලත් ඒ විදිහට ඒ රියැක්ෂන් දාලා ෆීචර් එක දාලා ස්ටේටස් එකක් දාන හැටි. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයාලා මුලින්ම ඕපන් කරගන්න ඔයාලගේ WhatsApp එක. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ ස්ටේටස් දාන එතන ඔබන්න. ඔබලා ඔයාලට අවශ්‍ය ස්ටේටස් එක මෙතනින් සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා මේ ස්ටිකර් වගේ තියෙන ඒ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ රියැක්ෂන් කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් කැමැති එකක් දාගන්න. හරි. ඊට පස්සේ ඩන් කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ කැමැති ගානට සූම් කරලා කැමැති තැනකින් තියාගන්න. මම මේ විදිහට දීලා කැමැති නම් ඔයාලට ඕනේ ටෙක්ස්ට් එකක් මේකට දෙන්න පුළුවන්. මං දෙනවා touch this reaction කියලා. ඊට පස්සේ සෙන්ඩ් කරන්න තියෙන්නේ. ඔයාලට පෙන්නන්නම් මං එහෙම මගේ යාළුවෙක් දාපු ඒ ස්ටේටස් එක. මේ තියෙන්නේ ඒක. ඔයාලට පේනවා ඇති. මේ ෆොටෝ එක උඩ ටච් කරාම ඉමෝජි එකක් යන විදිය. එහෙනම් යාළුවනේ ඔහොම තමයි වැඩේ වෙන්නේ. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. ගිහින් එන්නම්. Goodbye.